සිරස ප්‍රෝග්‍රෑම් එක මත් බලන් හිටියා. අපි ඊට කලින් 124,000ක් ගත්තා. ඒතර ඒ ළමයි මෝඩයි කියන වගේ දැන් මෙයාගේ ජයග්‍රහණ උළුප්පන්නේ. ආයුබෝවන්. පසුගිය සත්‍යන්තයේ සිරස නාලිකාවේ විකාශය වූ ලක්ෂපති වැඩසටහනට සහභාගී වූ ශුක්‍රා මුණවර් කියන කෙලි පොඩිත්ත මිලියන 2 සුපිරි තයාගේ දිනාගත්ත කියන එක නම් මේ වෙනකොට නොදන්න කෙනෙක් නැහැ. එතනින් පස්සේ ශුක්‍රාට ಜಾති ભેදයක් නැතුව ලැබුණු ආදරය නම් හිතා ගන්නවත් බැරි තරම්. හැබැයි ඉතින් මේ සිදුවීමත් එක්ක කොටුවේ පොඩිහා මුදුර ප්‍රකාශ කළ ආందోళනාත්මක කතාවකින් සියල්ල උඩු යට කුරු වෙන්නේ පුංචිම පුංචි වෙලාවයි. උන්වහන්සේ කියා සිටියේ මීට පෙරද 120 සුපිරිතයාගේ දිනාගත් අය සිටින අතර මේ වේලාවේදී මුස්ලිම් දියණියක් වූ ශුක්‍රා මෙතරම් සමාජය තුළ උළුප්පවා තැබීමෙන් මෙන්නේ අනෙක් ජයග්‍රාහකයන් මෝඩයන් විදියට සැලකීමක් කියලයි. ඒ වගේම මීට වඩා දක්ෂ දරුවන් ඕනෑතරම් ලෝකේ ජීවත් වෙන බවත් උන්වහන්සේ පවසයි. තවද මෙහිදී උන්වහන්සේ කියා සිටියේ මේ විදී ශුක්‍රාගේ මෙම ජයග්‍රහණය සමාජයේ මෝඩ චූර්ණ එකක් වී අවසන් බවයි. ඒ වගේම කොටුවේ හාමුදුරන් පවසා සිටියේ මේ විදිහට ශුක්‍රා කියන මුස්ලිම් දරුවාව සමාජය තුළ වඩාත් ප්‍රසිද්ධ කිරීමට උත්සාහ ගන්නේ අමානුෂික අන්තවාදී ප්‍රහාරයක් වූ පාස්කු ප්‍රහාරය යට ගසන්නට බවයි. මේ මෝඩ කෝල මෙතනින් නැවැත්විය යුතු බවත් කොටුවේ හාමුදුරන් අවධාරණය කරයි. ඒ වගේම සිරස නාලිකාවෙන් එක් චරිතයක් අලලාගෙන නොසිට සියල්ලන්ටම එක විදිහට සැලකිය යුතු බවත් උන්වහන්සේ පවසයි. මෙතන සිදුවන්නේ අනවශ්‍ය මාකටින් එකක් බවත් ශුක්‍රා ජයග්‍රහණය කරන්නට කලින්ම ඒ ගැන විවිධාකාර වූ දේවල් සමාජ මාධ්‍යවල හුවමාරු වූ බවත් කොටුවේ හාමුදුරුවන් කියා සිටී. පොතපත කියවෙන ඕනෑම කෙනෙක් උගතෙක් වෙන බවත් අපේ සිංහලුන්ටත් මෙතරම් කට කැඩෙනකම් පොතපත කියවන්නට කියා කියන්නේ ඔවුනුත් උගතුන් විය යුතු නිසා බවත් අවසානයේදී